Good morning වාලා සියලු දෙනාටම. අද මම අරන් ගොඩක් අප්ප කොහොමද නම් ප්‍රශ්නයක් වෙන මේ wifi router එකේ password එක මතලා අපිට ඒක වෙන අද device එකකින් හරි laptop එක computer එක log වෙන්න බැරි නම් අපිට පුළුවන් අපේ phone එකේ විතරක් wifi password එක සේව් කරගෙන phone එක හරහා phone through අපිට පුළුවන් බලා ගන්න wifi password එක. අපි දැන් බලමු ඒක කරන්නේ කොහොමද කියලා. අපි මුලින්ම ගන්න ඕන settings කියලා තියෙන අපි ඔයාලා computer තියෙන settings කියලා මේකට log වෙන්න. උනාට පස්සේ ඉතින් තියෙනවා මේ wifi කියලා. මේ wifi කියන එකට click කරන්න. ඊට පස්සේ මෙන්න ඔය dialog box එකේ මේ router මෙන්න මෙතන click කරන්න. මේ වගේ ඔයාලට එනවා මෙන්න මේ වගේ barcode reader share wifi network කියලා මෙන්න මේක screenshot එකක් දාගන්න. ඔයාලා දන්නවා කොහොමද screenshot එක ගන්න කියලා. ඒක දන්නේ නැත්නම් සමහර phone settings වල දැන් අලුතින් phones වල තියෙනවා මෙතන මේ screen shot කියන මේක එහෙම නැත්නම් වලින් බාරගෙන power button එක time press කරලා ඔයාලට පුළුවන් මේකේ screenshot එකක් ගන්න. ඊට පස්සේ අපි මේක scroll අරන් ගියාට පස්සේ අපි මෙහෙම back වෙනවා උතලින්. back වෙලා අපි දැන් යන්න ඕන Play Store. Play Store එකට ගිහිල්ලා Play Store එක login. ඊට පස්සේ මෙන්න මෙතන තියෙනවා search කරන්න QR barcode reader ඉතින් අපිට මෙතන එනවා ඊට පස්සේ අපි ඒක click කරලා ඉතින් ඊට පස්සේ මෙන්න QR code එක ඔයාලා මෙතන install කියලා මම install කරලා ඉඳන් මම open කරන්නේ ඔයාලා install කරගෙන ඉවරලා ඊට පස්සේ ඒක back වෙන්න back වුණාට පස්සේ ඔයාලා යන්න මේ install වෙච්ච ඔයාලා මේ ඉස්සරහට ඇවිල්ලා තියෙන මේ වගේ වර ස්කෑන් කියලා icon එක ඒ icon එක click කරන්න. ඒක click කරාට පස්සේ ඔයාලා මෙන්න මේ වගේ කැමරාවක් ඕන. මේ කැමරාව වුණාට පස්සේ ඔයාලට පුළුවන් මෙන්න මෙතන scan image. ඉතින් scan image එක click කරන්න. ඒක click කරාට පස්සේ ඔයාලට එනවා මෙන්න මෙතන screenshot එකක් ගත්ත barcode reader. ඒක අප්ලෝඩ් ඒක click කරලා මෙන්න මෙතන මේ උඩ තියෙන හරියක් මෙන්න මෙතන උඩ තියෙන හරිය මෙන්න මේ ක්ලික් කරගන්න. හරි. දැන් ඔයාලගේ wifi router password එක. මෙන්න මෙතන සඳහන් වෙන dialog ඔයාලගේ dialog router මෙතන phone එකේ number එකේ මෙතන W key මෙන්න දින යටින් ඔයාලගේ password එක තියෙනවා password එක. ඔයාලගේ තැයි මේ වගේ password එක. ඔයාලා මේකෙන් දෙයක් ලබා ගත්තා නම් my channel එක subscribe කරලා සහයෝගයක් දක්වන්න. ස්තුතියි සියලු දෙනාට. බුසරණ.